විවිධත්වයක් තියෙන ඔයාලා සිළුමු දෙනාම අයිබෝන් කියලා පිළිගන්නවා SL Tech Show එකකින් ගෙන තවත් එක් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකකින් කතා කරන්න යන්නේ Clipclaps එකේ අලුත්ම ඉවෙන්ට් එක ඕන්න දැන් ආයිමත් පටන් ගන්න තිනවා. ඉතින් මගේ යාළුවෝ සිළුමු දෙනාට ඒ ඉවෙන්ට් එක සමග සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් ඒ ඉවෙන්ට් එක ගැන කියන්න කලින් මම ඔයාලට මතක් කරන්න ඕනේ මොකද ගොඩක් දෙනෙක් මගෙන් අහලා තිබුණා කොහොමද මේ මන් දාන වෙබ්සයිට් එක හරහා යන්නේ කියලා. ඉතින් ඒ වෙබ්සයිට් එකට ඇතුළු වෙන්න බෑ ඔයාගේ ෆෝන් එකට Clipclaps app එක ඉන්ස්ටෝල් කරගෙන නැත්තම්. ඉතින් Clipclaps app එක ඉන්ස්ටෝල් කරගන්න විදිය මම මීට කලින් වීඩියෝ එක කරලා තියෙනවා. ඉතින් ඒ වීඩියෝ එක බලලා නැත්තම් මම පාද ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා ඒ ලින්ක් එක. ඒ ලින්ක් එක හරහා ගිහිල්ලා කොහොමද නිවැරදිව Clipclaps app එක ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්නේ කියලා ඒ වීඩියෝ එකේ කරලා තියෙනවා. ඉතින් ඒ වීඩියෝ එක බලලා ඊට පස්සේ මේ වීඩියෝ එක සමග සම්බන්ධ වෙන්න කියලා මම ඔයාලට මතක් කරනවා. ඉතින් Clipclaps ආයතන විසින් ගෙනල්ලා තියෙන අලුත් ඉවෙන්ට් එක සමග ඔයාලට සම්බන්ධ වෙන්න පුළුවන්. මම පාත ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා වෙබ්සයිට් එකේ ලින්ක් එක. ඒ ලින්ක් එක හරහා ගිහිල්ලා ඔයාලට වෙබ්සයිට් එකට ඇතුළු වෙන්න පුළුවන්. පාත තියෙන ලින්ක් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් පෙන්නයි. ඔයාලට පෙන්නනවා මෙතන pick my free gift කියලා තියෙනවා. එතන එකපාරක් ඔයා මෙන්න මේ විදිහට ටච් කරන්න. ටච් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ මැසේජ් එකක් එයි. මැසේජ් එක ඕකේ කරන්න. ඕකේ කරාට පස්සේ ඔයාට ආයෙ නැවත මේ වෙබ්සයිට් එක මෙන්න මේ විදිහට ලෝඩ් වෙන්න පටන් ගනී. ඉතින් ඔයා මතක තියාගන්න ඕනේ Clipclaps app එක ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගෙන තිබුණොත් විතරයි මේ විදිහට ඔයාට මේ වෙබ්සයිට් එක හරහා ඇතුල් වීමේ හැකියාවක් ලැබෙන්නේ. ඉතින් ඔයා මේ මැසේජ් එක ඕකේ කරාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහේ ඔයාට ෆ්‍රී ගිෆ්ට් ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට කෑෂ් වලින් ගන්න පුළුවන්, මොබයිල් ක්‍රෙඩිට් වලින් ගන්න පුළුවන්. නැත්තම් ඔයාලට දීලා තියෙනවා $20ක ෆ්‍රී ෆයර් ඩයමන්ඩ් ගිෆ්ට් එකක් ඔයාලට ලබා දීලා තියෙනවා අලුතින්ම. ඊට පස්සේ තියෙනවා ඉතින් මීට කලින් ඉවෙන්ට් එකේදී ඔයාලට ලබා දීලා තිබ්බේ $10 $30 රීලෝඩ් සහ මොබයිල් කෑෂ් ඔයාලට දීලා තිබ්බේ. ඉතින් මේ පාර අලුත් ඉවෙන්ට් එකෙන් ඔයාලට ලබා දීලා තියෙනවා $50ක් ඔයාලට ලබා ගන්න පුළුවන් කෑෂ් විදිහට. ඉතින් ඊට යටින් තියෙනවා Apple Watch තියෙනවා, iPod තියෙනවා. ඉතින් ගිය සැරේ ඔයාලට iPod ලබා දීලා තිබ්බේ නැහැ. ඉතින් iPod එකක් ඔයාලට මේ පාර රිවෝඩ් එකෙන් ලබා දීලා තියෙනවා. ඉතින් මේ ඉවෙන්ට් එකට සහභාගී වෙලා ඉතින් ඔයාලට මේ තෑගි මුදල් තෑගි ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයා මෙතනින් කැමති දෙයක් ඔයා මෙතන I want it කියන එක ටච් කරලා ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතින් මම මේ උඩින් දෙවෙනියට තියෙන $30ක මොබයිල් ක්‍රෙඩිට් කියන එක මම I want it කියලා මෙන්න මේ විදිහට දෙන්නම්. ඉතින් දුන්නාට පස්සේ ඔයාලට සුපුරුදු පරිදි ඔයා Clipclaps app එක ඉන්ස්ටෝල් කරනකොට ඇතුළත් ෆෝන් නම්බර් එක මෙතන පෙන්නයි. නැත්නම් ඔයාලට රීලෝඩ් එක ලබා ගන්න ඕනේ ෆෝන් නම්බර් එක මෙතන ඇතුළත් කරලා මෙතන යටින් තියෙනවා ඔයාලට සබ්මිට් කියලා බටන් එකක්. ඒ සබ්මිට් කියන බටන් එක එකපාරක් මෙන්න මේ විදිහට ටච් කරන්න. ටච් කරාට පස්සේ ඔයාලට ස්ක්‍රීන් ගන්න මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකක් එයි. ඉතින් ඒකේ තියෙනවා 85% දක්වා ඔයාලට ලබා දීලා තියෙනවා. ඉතින් 85% වැටුනොත් ඔයාට ලැබෙන්න තියෙන මුදලෙන් 85%ක් ඔයාට ලැබිලා තියෙන. ඉතුරු 15 තමයි ඔයාලට යාළුවන්ට ෂෙයා කරලා නැත්නම් ඔයාගේ රෙෆරල් වලට නැත්නම් ඔයාගේ account එකේ ඉන්න යාළුවන්ට ෂෙයා කරලා ලබා ගන්න තියෙන. ඉතින් මම මෙන්න මේ විදිහට ස්ප්‍රින් එක මෙන්න මේ විදිහට ස්ප්‍රින් කරනවා. ස්ප්‍රින් කාඩ් වලදී ඉතින් 70%ක් තමයි ලැබුණේ. ඉතින් 70% ලැබුණාට පස්සේ ඔයාලට පේනවා මේ යටින් පෙන්නලා තියෙනවා $21ක ප්‍රමාණයක් ලැබිලා තියෙනවා. ඉතින් ඊටු ප්‍රමාණය ඔයාලට මෙතන share boots කියලා තියෙනවා. ඒ share boot කියන තැනට ගියාට පස්සේ ඔයාලට මෙතන මේ free කියන තැන එකපාරක් ටච් කරලා okay කරන්න. okay කරලා ඔයාලට තියෙන මේක WhatsApp හරි Facebook වලින් හරි ඔයාගේ යාළුවෙකුට ෂෙයා කරන්න. ඉතින් මේ විදිහට යාළුවන්ට ෂෙයා කරලා ඔයාගේ ලින්ක් එක ඔයාට මේ ඉවෙන්ට් එකට සහභාගී වෙලා මුදල් තෑගි සහ රීලෝඩ් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඉක්මන් ගන්න ඔයාලට මේ ඉවෙන්ට් එක සමග සම්බන්ධ වෙලා ඉක්මනින් මුදල් තෑගි සහ රීලෝඩ් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ දවස්වල හොඳට ගෙවීම් කටයුතු කරගෙන යන ඇප් එකක් තමයි Clipclaps කියන්නේ. ඉතින් මේ Clipclaps ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ඉතින් වෙනස වටහාගෙන ඔයාලත් මුදල් තෑගි සහ රීලෝඩ් ලබා ගන්න කියලා මතක් කරන ගමන් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් පාත තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරන්න අපේ YouTube channel එක. එතකොට තමයි මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් නැත්නම් ඔයාලට මේ Clipclaps විදිහින් ගෙන දෙන අලුත්ම event සම්බන්ධ වීඩියෝස් මම ගේනවා. ඉතින් ඒ දේවල් උනත් ඔයාගේ ළඟටම ගෙන්නා ගැනීමේ හැකියාවක් තියෙන්නේ. ඔයා මේ bell icon එක all දාලා notification enable කරලා තියාගත්තොත් විතරයි. ඉතින් ඔයාගේ නොදන්න කියන යාළුවන්ටත් මේ දේ ගැන දැනගන්න share කරන්න කියලා මතක් කරනවා. ඉතින් මේ වගේ වැදගත් වීඩියෝ එකක් නැවත ගෙනීමේ බලාපොරොත්තු ඇතුව අදට මම ඔයාලගෙන් සමු ගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.